මගේ හොඳ හෝඩ වගේ උඹ මෙතන ලොකුම ලොකු කක්ක බෙට්ටක් දාන්න ඕනේ දැන්. හොඳේ? මං උඹට ගෙදර ගියාම අද මස් එක්කම චිකන් කට්ටක් දෙනවා. හා දාපන් කොල්ලෝ දාපන්. දාපන්. හා කෝ? හා අපරාධේ. මේ බවක් දන්නවනම් මුට මං කුණු බිත්තර දෙකක් හරි දෙනවා කන්න. හා හොඳ කොල්ලා. යම යම යම. මුන් අසල්වැසියෝ නෙමෙයි ඔය කසල්වැසියෝ. පොඩ්ඩක් කට වහගෙන ඉන්නවකෝ. තමුසේ නිකන් අම්මා වගේ. ආ අම්මේ මේ මොකද උනේ? හෝඩ සිමෙන්ති කෑවද? කෑවේ නෑ. හැබැයි තව ටිකකින් ඕකිට හිතෙයි කෑවනම් හොඳයි කියලා. මේ නෝජි ගෙදර චිකන් තියනවද බං? චිකන්? චිකන් කොයිද අනේ ගෙදර? අපි චිකන් කෑවේ අන්තිමට ගිය මාසේ නැන්දලා ගෙදර ගියපු වෙලාවෙනේ. ආ එහෙනම් යමන් උඹට කරවල කට්ටක් දෙන්න.